හෙලෝ අම්මේ. කොහෙද බං ඉන්නේ? මං මේ පරිප්පු හොද්දත් හදාගෙන බලන් ඉන්න උඹ පාන් ගෙඩිය ගේනකම්. මං මේ පොළොන්නරුවට ආවා. උඹ මේ එළියට පොඩ්ඩක් ගිහින් එන්නම් කියලා නේද යකෝ? ඔව් ඉතින් එළියට ගිහිල්ලා එහෙමම පොළොන්නරුවට ආවා. හරිනේ. එහෙනම් උඹ එනකොට චූටි ලස්සන ගවුමකුයි මට අලුත් හෑන්ඩ් බෑග් එකකුයි ලොකු අම්මගේ පොඩි එකාට ටොයිස් ටිකකුයි අරන් ආනේ. මෙහෙන්? ඔව්. එහෙන් විතරක් නෙමේ. දැන් මෙහෙනුත් හිතේ හැටියට ෂොපින් කරන්න පුළුවන්. චොයිස් පාක් කියන්නේ ෆෙස්ටිව් සීසන් එකට ෂොපින් කරන්න හොඳම තැන. ෂොපින් කරන්න ආපු ගමන් මට ලෙඩක් හැදෙනවා. ඒ මට මොනවද ගන්න ඕනි කියලා අමතක වෙන එක. ඔයාට ඒ වගේම ඔයාගේ පවුලේ අයගේ චොයිස් එකට මැච් වෙන්න තෝරගන්න අලුත්ම කලෙක්ෂන් එකක් දැන් චොයිස් පාක් එකේ තියෙනවා. කිඩ්ස් සෙක්ෂන් එකට ගියාම ආයෙත් පොඩි කාලෙට යන්න හිතෙනවා. ලස්සන පාට ගොඩක් තියෙන පොඩ්ඩොන්ට ගැලපෙන කම්ෆර්ටබල් ෆැබ්‍රික් යූස් කරලා හදපු ලොකුම ලොකු කිඩ්ස් වෙයා කලෙක්ෂන් එකක් වගේම ලොකු ටොයි කලෙක්ෂන් එකකුත් තියෙනවා. මේ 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 සල්ලි සල්ලි කියලා බලන්නේ නැතුව ගොඩක් දේවල් ගත්තානේ. දැන් යන්න ඕනේ චූටිට මොන හරි ගන්න. නැත්නම් ඉතින් ගෙදර ගිහිල්ලා ඉවරයි. අලුත්ම ට්‍රෙන්ඩ්ස් එක්ක කැෂුවල් වෙයා, පාටි වෙයා ලෝකයක්. ඔයාගේ මූඩ් එකටයි සීසන් එකටයි ඔක්කොටම ගැලපෙන්න. මේක සඳුදාට, මේක අඟහරුවාදාට, මේක සැලරි දවසට, මේක මීටින් එක තියෙන දවසට, මේ අනිද්දා තියෙන වෙඩින් එකට. අරයව හම්බෙන්න යනකොට මේක. කියන්න අමතක වුණානේ. පන්සල් යනකොට මේක. ස්මාර්ට් විදියට අඳින්න කැමති, කැෂුවල් විදියට අඳින්න කැමති, ට්‍රෙන්ඩි, යුනික්, ක්ලාසි ෆැෂන් try කරන ඕන කෙනෙක්ට හරියන මෙන්ස් කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ ලුක් එක කම්ප්ලීට් කරන්න අවශ්‍ය ඇක්සසරීසුත් මෙතනින් ගන්න පුළුවන්. ෆෙස්ටිව් සීසන් එකේ ගිෆ්ට් එකක් විදියට දෙන්නත් නියමයි. ඉතින් මේ දෙසැම්බර් මාසේ චොයිස් පාක් එක ෂොපින් කරන ඔයාලට එක්ස්ක්ලූසිව් බැංක් ඔෆර්ස් ගොඩක් ගන්න පුළුවන්. ආ හරි. ඒ වගේම වාෂි ලොයල්ටි කාඩ් මෙම්බර්ස්ලාට දෙසැම්බර් 24 හා 31 වෙනිදාට 21%ක එක්ස්ක්ලූසිව් ඔෆ් එකකුත් තියෙනවා. නුවර අවට ඉන්න අයට ගුඩ් නිවුස් එකක් තියෙනවා. ඔන්න චොයිස් පාක් මෙයාලගේ අලුත්ම ෂෝරූම් එක අඹතැන්නේ ඕපන් කරනවා. ඉතින් මේ ෆෙස්ටිව් සීසන් එකට අමතක නොවන ෂොපින් එක්ස්පීරියන්ස් එකක් ගන්න චොයිස් පාක් එකට එන්න. අම්මේ. ඔව් ඔව් ගත්තානේ. නිලේක නන්දගේ සයිස් මම දන්නේ නෑ. ඈ? D D double D. හරි හරි. දෙන්නටම ගේන්න.